my dear friends, welcome back to Kasi Vlogs. Ini ada memang walaupun tahu. Berarti kan saya sekarang ini kami kuit tiga in godak driving karena kat dia ada personal vehicles di nak kat dia ada godak kayak tanah tanak. Mama I think di negara ada produk itu nanti aneh kita mukutam ada wahan itu kami bagi headlight tiga kodi damage juga kayak villa ini kita maru kerjaan. Think mama price belua, think kan ni kita hema saya hanya cost dekat kaya no. Jadi ni sah mata duplicate dekat dah ni kita belua. Itu kota bahan itu na condition ni kita awal ni sah itu ni dekat dalam medical pasangan pun ni sah. Mama yang nama scrap yard dekat kuit dekat dia na. Apa yang kita kira no, mihing gudak kat dia kira mana sakraf kira. Eka mana bahasa ini kan mandarane mana ni Arabik kiri mana ni. Eka tiennye mama ini dihari ni lah. Tika at, tika kaya dengan kilometer eka siya kana. Ini mau dengan ini yang agama. Walau tak mampir na, nang kohumad eh, ini yang aku tu par kohumad sakraf dekat tu le, scrap yard dekat tu le, mana ada dia ini eh, dekat tu le kohumad tate, ni lah mang walau tu, bodi video aku kerja pernah na, ini nang apa ya? Aduh, udah ganda puluh, ah, ekstremnya gini, ah, ya,
original kayak set එක අපිට ගන්න පුළුවන් දිනාර 1000කට විතර. ඒ කියන්නේ ලංකා සල්ලි වලින් 1.2 million වලට වගේ අරගන්න පුළුවන් මං හිතන්නේ ඉතින්. බැරින්නේ පුළුවන්. ඒත් ගොඩක් අලුත් වාහනක් තියෙනවා. ආපුලා මං ගත්තේ මට මතකයි කීයද 20 න් තුන මලික් එක්ක ආපුලා මං 20 න් තුනට හරි අමාරු වාහනයක් දැනගන්න වෙන්නේ මම ඉස්සර පස්සේ එක පරිවිතාම වෙන්නේ දැන් වල ගොඩක් ඉන්නේ පාකිස්තාන් කට්ටිය ඉන්දියන් කට්ටිය පාකිස්තාන් කට්ටිය වංගයි කට්ටිය මම ඉන්නේ මේක ඇතුලේ තියෙන ලංකා කට්ටිය එක තැනක් මේ මෙතන කැම්පි වාහන ගොඩක් තියෙනවා දැන් මට ඕන කරන වාහනේ කෑල්ල විතර සමහර ඇති මේ තියෙන්නත් ඇවිල්ලා මම ටිකක් සමහරට මෙතන තියෙනකම මම පොඩ්ඩක් ටිකක් බලන්න බලමු අපේ ඇතුළට කියලා मेरा दोनों खराब हो गया लाइट वो अंदर से अंदर का है ना अंदर का टूट गया देखो वो टूटा हुआ है ये भी अंदर से गया है तो असली चाहिए मेरे को कितना का है 20 दिनार दो कान टूटा है हैं दो कान टूटा है दो कान टूटा है टूटा क्या करेगा මෙයා ළඟ තියනවා දෙකක් ඒ වුණාට ඒ දෙකේ ඇතුලේ කන් දෙක කැඩිලා කන් දෙක කැඩිච්ච එක කරන්නේ නැහැ නේ එකක් දිනා 20 ගන්න වෙන තැනකට ගිහින් බලන්න වෙනවා කොහොම යාත් පේනවනේ මේ ඉන්ෆිනිටි වාහන කරලා තියෙන ෆයිනලි මට මෙතනින් දෙයක් හම්බුණා තව තැනකින් මේක තමයි ෂොප් එක මේකේ තියෙනවා යාළඟ තියෙනවා කෝ දෙකක් අත පස්සෙ මේක මොකද මේක තියෙන්නේ කියලා මම කැම්රි වාහන තියෙනවා ඒනම් කොහොමද මගේ දාන්නේ පොඩි ස්ටේජ් එකක් තියෙනවා බලමු අපි හොඳ දෙයක් අරගන්න අලුත් කැම්රියක් ඇක්සිඩන්ට් වෙලා ගෙනල්ලා कतंदर
उधर और भी है, ये थोड़ा थोड़ा ये चाहिए, कोई बात नहीं ये देगा। देखिए ये जब सेट था अच्छा है, बस इधर से थोड़ा से नहीं नहीं बना के बस। एक काम कर रहे थे ना, अच्छा है काम करके दे दो क्या यार। नहीं अपना अपना आदमी, अपना अपना पाकिस्तान, पाकिस्तान है ना, अफगानी आज मार आया ना श्रीलंकन लोगो, श्रीलंकन मार दिया ना, क्रिकेट नहीं किसको मार दिया, अफगानी तो रस्त हो गया ना श्रीलंकन का साथ आज, हाँ अफगानिस्तान लॉस्ट हो गया, लॉस्ट हो गया क्या करो, वो तो छोड़ दो। तो मामा मैं आ जाएंगे हुआ पाकिस्तान अफगानिस्तान आ जाएंगे, आडू गला देने की आदत है, बाल मापी आडू गला दे दीजिए ना। क्या वाले मैं इतने लगे ओको में आलंग थी इन्हें टोयोटा कैमरी वाहन और यहाँ पे तेरा पेन और दोपहर तो मैं डोज चार्जर का चैलेंजर का देखा मती रहा हूँ इतना मैं इतनी ये भी है तो मैं तेरे वाला टा आउट අහම්බසු වුණා කරන ඕනම වඩුවක් ලෝගෝ එකේ පොඩි නට් එකේ ඉඳලාම ගන්න පුළුවන්. මට කොහොම හරි දැන් දෙකක් අරගත්තා. මම පොඩි නට් 50 දෙන්න කියලා මේ දෙක. මොකද මේක ඔරිජිනල් ලයිට් දෙක. ඉතින් මගේ දෙක ඩැමේජ් වෙලා. ඒක නිසා මම කෝවා එක තව අඩු කරන්න කියලා අඩු කරන්නේ. වැඩි කියන්නේ මම අෆ්ගනිස්තාන් එකේ මේ ලංකාවද මැච් එකක් දින්නනේ. ඉතින් ඌ එකට කියලා සල්ලි අපි ළඟ තියෙනවා. ඔන්න වැඩි. මේ තුමන් දැන් මේක ගත්තා මේ දෙක. ඇත්තටම කන්ඩිෂන් එක හොඳයි. ඔක්කොම කෑලි අරගන්න පුළුවන් මේ ආවට පස්සේ. ඉතින් ඔක්කොම මේ අරගන්න. වලට තෝන්න එන්න මේ. මේ අරගන්න. අඩු කරන්නේ කොට මම අඩු කරන්නේ නැහැ. මේ 55 ගත්තු දෙන්නේ. මම කො 50ද මේක දෙන්නේ කියලා. මේ ඒක ඉතින් 55 තුනේ තුනත් මේ වැඩකුත් නැහැ. මොකද එළියෙන් ගන්න කිව්වොත් සෑහෙන ගාණක් වෙනවා. ඒ නිසා ඉතින් 25 වලට එකක් තුන. වටිනවා. බලමු.